කාමරාගයේ කොයිතරම් බිහිසුණුද? කාමරාගයට ගොදුරු වෙන කාන්තාවකට සංස්කෘතික සමාජය ඇතුලේ මොන වගේ නරක භයානක ඉරණමක් අත්වෙයිද? ඒ ඉරණම පිළිබඳ සංකේතය තමයි මේ දානව රාක්ෂසයා. පවනඹල රන්ලියට නිගාදුන් තුනුසිරින් වරඳනා එළඳ වූ තුනුසිරි දැක රාක්ෂස තෙමේ ඇවිත් ඇයට ආරාධනා කරනවා. ස්වාමි පුරුෂයාට හෝ භාර්යාවට එහෙම දෝලණය වෙන හිතක් ඇති වුණොත් එහෙම මොකද වෙන්නේ? හරක් läගපු මඩවලක හරකෙකුගේ මලකුණක් වගේ ඒ තරම් අප්‍රසන්න ජුගුප්සාජනක ශරීරයක්. Taman ඇඳගෙන හිටපු වල් කලා ඔක්කොම ගලවලා දාලා. ඉතින් නිර්වත්ව එතන නාන්න නැති. මුලින්ම ඇති වෙන්නේ ස්වයංකාමයනේ. Taman ගැනම Tamanගේ ශරීරයටම කාමයක් ඇති වෙනවා. මේ තරුණ සුන්දර බිරිඳ මේ රාජකන්‍යාව Tamanගේ සැමියාගෙන් කායික සංතරපණයක් ලැබලා නැහැ. මේ දානව රාක්ෂසයා කියන කෙනා කොයි වගේ කෙනෙක් වෙන්නේ නැද්ද? අපි ජීවත් වෙන සංස්කෘතික සමාජය ඇතුලේ විවාහය කියන්නේ පුදුමාකාර බැඳීමක්. ඒ සංස්කෘතික බැඳීම බිඳිලා විසිරලා ගියොත් එහෙම මොන වගේ තත්වයක්ද උදා වෙන්නේ? කුටුම්බයක් සීසීකඩ කැඩිලා ගියොත් ඒකේ දරුවෝ ඊට පස්සේ නෑදෑ හිත මිත්‍රයන් මේ සියලු දෙනාම ලොකු අපහසුතාවන් ගොඩකටපත් වෙනවා. දැන් ආදරය කරලා තමන් ආදරය කරන කෙනාම හම්බ වෙලා විවාහ වෙනවද? එහෙම නැත්නම් තමන් ආදරය කරන කෙනා තමන්ට ලැබෙන්නේ නැතුව වෙන කවුරු හරි එක්ක විවාහ වෙලා ජීවිතේ ගත කරන්න සිද්ධ වෙනවද මුළු ජීවිත කාලෙම? කොහොම ගත කළත් අපි දන්නවා මේ කොයිතරම් ආදරෙන් හිටියත් කාලයත් එක්කලා ප්‍රේමවන්තයෙකුට විවාහ ප්‍රාප්තිකයෙක් වුණාට පස්සේ එයාගේ හිතේ තවත් කෙනෙක් ගැන තවත් කාන්තාවක් ගැන තමත් කෙනෙක් ගැන හැඟීම් ඇති වෙන්න පුළුවන්. භාර්යාවකටත් එහෙමයි. වෙනත් පුද්ගලයෙක් පිළිබඳ හැඟීම් ඇති වෙන්න පුළුවන්. ඒවා ස්වාභාවික ආශාවන්. නමුත් අපි මේවා කවදාකවත් ලෝකෙ එලිපිට කියන්න ලෑස්ති වෙන්නේ නැහැ. එහෙම දෙයක් වෙන්න බෑ කියලා තමයි අපි විශ්වාස කරගෙන ඉන්නේ. අපේ හිතට පුරුදු කරනවා එහෙම දෙයක් හිතන්නවත් හීනෙන්වත් හිතන්න එපා කියලා. ඒ වුණාට මේක දෙදරපු අවස්ථාවක් ගැන කවියක් හම්බ වෙනවා. ජයන්ත කහටපිටිය ගිය අවුරුද්දේ පළ කරපු මේ විවාහකයාගේ ප්‍රේම ප්‍රාප්තිය කියන කවි පොතේ. ඒ නමින්ම යුක්ත කවිය. හීනෙනුදු නොසිතුව මොහොතක වැරදි අන්තෙන් හැමෝ ආදරණීයම හුලඟක් ඒක. ඇත්තටම කියනවා නම් සුලි කුණාටුවක් තරම්. වනස්පති පවා උගුල්ලා දොර කවුළු බලහත්කාරයෙන් නැර ආලින්දයට කඩා පැන වෙඩින් ෆොටෝ පෙරලා දමන දරුවන්ගේ සැප හීන බිඳින හිතුවක්කාර හුලඟක් ඒක. අපිට පේනවා මේ එහෙම විවාහ ප්‍රාප්තිකයෙකුට ඒ වගේ හැඟීමක් හටගත්තොත් එහෙම වෙනත් කාන්තාවක් පිළිබඳව ආදරයක් වෙන හැඟීමක් හටගත්තොත් එහෙම ඒක කොයිතරම් ඒ කුටුම්බයට බලපානවද කියලා කවිය මේක ඇතුලේ කියනවා. වෙඩින් ෆොටෝ පෙරලා දමන දරුවන්ගේ සැප හීන බිඳින හිතුවක්කාර හුලඟක් ඒක. හැම දෙයක්ම දමලා ගහලා අලුතෙන් පටන් ගන්න හිතුන අරුම පුදුම කාලයක් ඒක. මගේ කතාව විතරක්ම දිගටම ඇයට කියන්නත් බෑ. ඇයටත් තිබුණේ දුක්බරම කතාවක්. ඒ කතාව අහන සිතුවිල්ල රිසිවරයක් තරම් පහසුවට පැත්තකින් තියන්න පුළුවන්ද? මම මටම පෙරදුණු ඒ රස්තියාදුකාර හැන්දෑව. ඒ තරම් ගැඹුරට හිත පහුරු ගාවියයි හීනකින්වත් හිතුණාද? කාටනම් පුළුවන්ද අතීතයට දුවලා ගිහින් ඒ මොහොත මකා දමන්න? හිතවතුනි මේ නුඹලාට කාලයයි. උදළු අරගෙන එන්න අපේ ප්‍රේමය වලලා දමන්න. බියර් සිගරට් අරගෙන එන්න ප්‍රේමේ පුලුස්සාදිය කර හරින්න. වැට උඩ ඉන්න මම ඒ පැත්තට මේ පැත්තට තල්ලු කර පෙරළුණා නේදයි දුක් වෙන්න. ඇත්තටම මෙහෙම මේ දෝලණය වෙන හිතක් විවාහ ජීවිතය කියන රාමුව ඇතුලේ ඉඳගෙන ස්වාමි පුරුෂයාට හෝ භාර්යාවට එහෙම දෝලණය වෙන හිතක් ඇති වුණොත් එහෙම මොකද වෙන්නේ? කොහොමද ඒක පාලනය කරගන්නේ? බැරි වෙලාවක්වත් ඒ දෝලණය වෙන හිත අර විවාහය කියන රාමුවෙන් එහා පැත්තට වැටුණොත් එහෙම සංස්කෘතික විවාහය කියන එකෙන් එහා පැත්තට වැටුණොත් එහෙම මොන වගේ ඉරණමකට මුණ දෙන්න සිද්ධ වෙයිද? දැන් මේ දෝලණය ගැන කියද්දී මට මතක් වෙන්නේ මේ වගේම බරපතල දෝලණයකට මුණ දුන්නු ගැහණියක් ගැන. ඒ තමයි ජාතක පොතේ අපිට හම්බෙන සම්බුලා දේවී. සම්බුලා දේවී සොත්තිසේන රජතුමාට ඉතාම ආදරය කරපු බිසවක්. සොත්තිසේන රජතුමාට කුෂ්ඨ රෝගය හැදුනට පස්සේ මුළු ශරීරයේම ගවර වලකිහුණු
ඒ තරම් අප්‍රසන්න ජුගුප්සාජනක ශරීරයක්. ඔහුගේ කුෂ්ඨ රෝගය නිසා ඔහුට ඇති වුණේ. ඔහු අන්තිමේදී සියලුම සැපත් අතහැර දාලා අන්තපුර ස්ත්‍රීන්ද සියලු සැප අතහැර දාලා වනගත වෙනවා මේ කුණප ශරීරයේ තියාගෙන මම ලබන සැපත කුමක්ද කියලා. නමුත් ඔහු අනගත වෙනකොට ඔහු අතාරින්නේ නැහැ සම්බුලා දේවි පස්සෙන් යනවා වනාන්තරයට. එහෙම ගිහිල්ලා ඒ දෙන්න ස්නිග්ධ ඡායා සම්පන්න සුවිමල පුලින තලාවක අර ඔය ස්නිග්ධ ඡායා සම්පන්න කියනකොට කියනවා මේ ඔය සියඹලා ගස් වගේ චූටි කොළ තියෙන ගස්වල හෙවණැල්ලෙන් යුක්ත ලස්සන වැලි තලාවක්. ගොඩාක් අඳුරු වැලි තලාවක් නෙමෙයි හොඳට එළිය වැටෙන එහෙම වැලි තලාවක පන්න ශාලාවක් හදාගෙන නැත්තම් පන් හෙවිල්ලපු පුංචි පැලක් හදාගෙන දඬු මැස්සක් හදාගෙන ඒ දඬු මැස්සේ සොත්තිසේනව තියලා සොත්තිසේනට උවටැන් කරනවා සම්බුලා දේවි. සම්බුලා දේවි පළවැල නෙලාගෙන එනවා. එතකොට දැහැටි දඬු හරි ගස්සලා දෙනවා. උදේම නැගිටලා උදෑසනක්සේ නැගිටලා එතන අතුපතු ගාලා ඊට පස්සේ උණු පැන් සිහිල් පැන් සකස් කර දීලා රැට නිදා ගන්නකොට පිළිකුල් කරලා මේ කුණප ශරීරයකින් යුක්ත මේ සොත්තිසෙන් රජුරෝ මගාරින්නේ නැහැ බිම නිදා ගන්නේ නැහැ පැත්තකට කරන්නේ නැහැ පාර්ශවෙහිම සැතපෙනවා තමන්ගේ පැත්තේ යාගාවින්ම නිදා ගන්නවා. ඉතින් මෙහෙම මේ ආදරෙන් හිටපු සම්බුලා දේවි පළවැල හොයාගෙන වනාන්තරයේ යනකොට කඳුරැලියක් දකිනවා. ගල් කඳුරැලියක් කියන්නේ දිය ඇල්ලක් දැකලා මේකට බහැලා නානවා. ඉතින් අලුත් කහ අමු කහ උලලා නෑවා කියලා තමයි කියන්නේ පිරිසිදු වෙන්න. තමන් ඇඳගෙන හිටපු වල් කලා ඔක්කොම ගලවලා දාලා. ඉතින් නිර්වත්ව එතන නාන්න නැති. එහෙම නාලා ඊට පස්සේ අලුත් වල් කලා හැඳගෙන ගොඩ නැගී ඉන්නකොට කඳුරැලි තෙර ඇයව දකිනවා මේ දානව රාක්ෂසයෙක්. මෙන්න මෙතන තමයි හරි අපූර්ව දේ. මේ දානව රාක්ෂසයා කියන කෙනා කොයි වගේ කෙනෙක් වෙන්නේ නැද්ද? ජාතක කතා පොතේ ජාතක කතා කරුවා කියනවා පාත්‍ර වටසේ ඇස් ඇති පිටට නිරාපු දල දෙකක් ඇති මහා බිහිසුණු පෙනුමකින් යුක්ත කෙනෙක් තමයි මේ දානව රාක්ෂසයා කියන්නේ. ඉතින් අතරම මේ සම්බුලා ජාතකයේ උගන්වන්න තියෙන අවස්ථාවල් වලදී මට මතකයි සමහර දරුවෝ අහනවා මේ දානව රාක්ෂසයා කොයි වගේද? ඇත්තටම එහෙම දානව රාක්ෂසයෝ හිටියද කියලා. සමහර අය විදිහින් කියනවා මේ පන්තියේ ටීචර් කිව්වා දානව රාක්ෂසයෝ කියලා જાතියක් හිමාල පර්වතයේ ඉන්නවයි කියලා. හිමාල වනාන්තරේ. ඉතින් ඇත්තටම පුරාවිද්‍යාත්මකව හරි එහෙම වෙන කිසිම විදිහකට දානව රාක්ෂසයෝ කියලා જાතියක් එහෙම හම්බුණා කියලා එහෙම සාධකයක් නැහැ. පහුගිය කාලේ අපිට අර නිට්ටෑව පිළිබඳ මතක් වෙනවා මේ නිට්ටෑව හොයන්න දරපු මහන්සිය ගැන. ඒ වගේ මේ දානව රාක්ෂසයෙක් හොයාගෙන පන්ති කාමරයට ගෙනෙල්ලා මෙන්න පුතේ දානව රාක්ෂසයා කියලා පෙන්නලා දානව රාක්ෂසයෝ ගැන උගන්වන්න නෙවෙයි මේ ජාතක කතාව තියෙන්නේ ඇත්තටම. ඉතින් ගොඩක් අය මේ දානව රාක්ෂසයා කවුද කියලා අහන හින්දායි මම මේ කතා කළේ. දැන් එතනදී අපිට පේනවා මේ දානව රාක්ෂසයා සම්බුලා දේවි දැකලා පවනඹල රන්ලියට නිගාදුන් තුනුසිරින් වරඳනා එළඳ වූ තුනුසිරි දැක රාක්ෂස තෙමේ ඇවිත් ඇයට ආරාධනා කරනවා. ඔහු සමග කාම සම්භෝගයට අභිරමණයට ආරාධනා කරනවා. සුළඟින් ඇඹරේගිය ස්වර්ණලතාවක් වගේ පවනඹල රන්ලියට නිගාදුන් කියලා කියන්නේ ඒකයි. එකකින් කියවෙනවා ඇගේ චවි කල්යාණය, ඇගේ ලාලිත්‍යවත් දේහ විලාසය, ඇය හරිම සුරූපිනියක්. ඉතින් ඇය මේ සම්බුලා දේවි මෙහෙම තනියම ඉන්නකොට දානව රාක්ෂසයා ඇවිදින් ආරාධනා කරනවා කියන මේ සිද්ධිය ඇයි ජාතක කතා කරුවා ගේන්නේ. මේක ටෙක්නික් එකක් ඇත්තටම. දැන් සම්බුලා දේවි බොහෝ කාලයක් තිස්සේ තමන්ගේ සැමියාගෙන් මේ තරුණ සුන්දර බිරිඳ මේ රාජකන්‍යාව තමන්ගේ සැමියාගෙන් කායික සංතරපණයක් ලැබලා නැහැ. සොත්තිසේනට බෑ කාම සම්භෝගයේ යෙදෙන්න සම්බුලා එක්ක. සොත්තිසේන කුෂ්ඨ රෝගියෙක්. ඒත් එක්කම තනි වෙලා ඉන්නේ නැද්දි ඇගේ හිතේ කාමරාගී හැඟීම් පහළ වෙන්න පුළුවන්. මෙහෙම තනි වෙලා වනාන්තරගත වෙලා ඉන්නේ නැද්දි. ඒක තැනක කියනවා මේ වනාන්තරේ වලවැද්දන් සිද්ධ විද්‍යාදරයන් පවා ඉන්න පුළුවන් කියලා. එතකොට අනිත් පැත්තෙන් ගත්තාම ඈ අර කඳුරැලියෙන් නානකොට ඇගේ දේහ විලාසයේ කඳුරැලි ඒ දිය තලාව මත දකින්න නැති. මුලින්ම ඇති වෙන්නේ ස්වයංකාමයනේ. තමන් ගැනම තමන්ගේ ශරීරයටම කාමයක් ඇති වෙනවා. එතකොට අර සීතල ජලයේ ස්නානය කරලා හිටපු හින්දා තමන්ගේ අවයව මොලොක් වීමෙන් සම්බුලා දේවිගේ ඇතුලේ තමන්ගේ ඒ කාමරාගයේ මතුවෙන්න ඕනතරම් ස්වාභාවික ඉඩකඩ තියෙනවා. මේ කාමරාගය කියන්නේ ස්වාභාවික හැඟීමක්. හැබැයි අපි ඒක පාලනය කරන්නේ සංස්කෘතිකව. අපේ සංස්කෘතික ප්‍රතිභක්තියෙන් තමන්ගේ කාමරාගය මෙල්ල කරගන්නවා.
දැන් සම්බුලා දේවිට හම්බ වෙන දාන රාක්ෂසයා කියලා කියන්නේ මේ සම්බුලා දේවිගේ හිත ඇතුලේ හටගත්ත කාම සම්භෝගයේ නැත්නම් කායික සංසර්ගය පිළිබඳ ඒ ආශාව. අපි කියනවා මේ කාම රාගය පිළිබඳ සංකේතයක්. ඉතින් පිටට පෙන්වන්න බෑ. පිටට පෙන්වන්න කැමතිත් නැහැ. බිරිඳක් තමන්ගේ සැමියා කෙරෙහි ස්වාමි භක්තියෙන් යුක්තව ඉන්න බිරිඳක් තමන්ගේ හිතේ එහෙම ඇතිවෙන ආශාවක් තමන්ගේ ස්වාමියාගෙන් බැහැරව ඇතිවෙන බඳු ආශාවක් පිළිබඳව එලි කරනවා තියා හිතන්නවත් කැමති නැහැ. එහෙම හිතක් ඈතුල තියෙනවත් කියන්න කැමති නැහැ. දැන් ඒ වුණාට ජාතක කතා කරුවට ඕනේ මේ සිත විනිවිද පෙන්වන්න. ඒකට ගොඩනගා ගන්න ටෙක්නික් එකක් තමයි මේ දානව රාක්ෂසයා. ඒක සංකේතයක්. දානව රාක්ෂසයා ඇවිත් කතා කරනවා කියලා කියන්නේ ඇගේ හිත තුල තියෙන කාමරාගයේ මිස්මතු වෙන හැටි. ඒකට මේ එළියට පෙන්වන්න බැරි හිත පෙන්වන්න, ඒ හිතේ තියෙන කාමරාගී සිතුවිල්ල පෙන්වන්න ජාතක කතා කරුවා අර දානව රාක්ෂසයාගේ චරිතය නිර්මාණය කරනවා. කාමරාගයේ කොයිතරම් බිහිසුණුද? කාමරාගයට ගොදුරු වෙන කාන්තාවකට සංස්කෘතික සමාජය ඇතුලේ මොන වගේ නරක භයානක ඉරණමක් අත්වෙයිද? ඒ ඉරණම පිළිබඳ සංකේතය තමයි මේ දානව රාක්ෂසයා. දානව රාක්ෂසයාගේ බියකරු පෙනුම අර පාත්‍ර වටසේ ඇති බව, ඒ පිටතට නිරාගිය දල දෙක, මේ බිහිසුණුකම ඒ කාමරාගයේම බිහිසුණුකම. අපි දන්නවා ඉතින් කාමරාගයට අහුනොත් මේ සංස්කෘතික සමාජය ඇතුලේ විවාහක කාන්තාවක් ඇයගේ ඉරණම කොයි වගේ වෙයිද? දරු පවුල ලෙහිලා ගිහිල්ලා, දරු සීසීකඩ විසිරිලා, පවුල් සංස්ථාව කැඩිලා, නෑදෑයෝ මූණ බලාගෙන දුක් වෙන කාලයක් උදා වෙනවා. ඇයට පැවැත්මක් නැති වෙනවා සමාජය ඇතුලේ. ඊටම නරක ගොදුරක් බවට පත් වෙනවා කාමරාගයේ අය. දැන් මෙතනදී දානව රාක්ෂසයා කතා කරනවා සම්බුලා දේවිට එන්න කියලා. එයාගේ අගබිසව වෙන්න කියලා කතා කරනවා. අනේක නාටක ස්ත්‍රීන් අතර අගතැන්පත් කොට තබන්නම් කියලාත් කියනවා. එතකොට මෙහෙම කතා කරාට සම්බුලා දේවි කැමති වෙන්නේ නැහැ. සම්බුලා දේවි ප්‍රතික්ෂේප කරනවා. සම්බුලා දේවි කියනවා අද මම පළවැල නොගෙන ගිය කල්හි හුණු වැල්ලෙහි කඩාලන ලද පද්මයක් පරිද්දෙන් මලානික වේ කියලා තමන්ගේ සැමියා. එහෙනම් සම්බුලා දේවි කැමති වෙන්නේ නැහැ දානව රාක්ෂසයාත් එක්කලා යන්න. දානව රාක්ෂසයා යලි ඇවිටිලි කරනවා. ආවේ නැත්තම් උඹේ අතපය උණ කිලිල්සේ කඩා කනවා කිව්වා. මුරුමුරුවේ බිඳ කමී කියලා කියනවා. දැන් මේකෙන් පේන්නන්නේ දානව රාක්ෂසයා කියලා ඇත්තටම මේ කෙනෙක් ඇවිදින් සම්බුලා දේවිට හිරිහැර කරා කතා කරා කියන එක නෙවෙයි. සම්බුලා දේවිගේ හිත ඇතුලේ කාමරාගයයි සංස්කෘතික ප්‍රතිභක්තියයි දෝලණය වෙච්ච හැටි. එක පැත්තකින් තමන්ගේ හිතේ තියෙන ඒ කාමුක ආශාව ඉස්සරහට එනවා. අනිත් පැත්තෙන් සංස්කෘතික ප්‍රතිභක්තිය විසින් ඒකට බාධා කරනවා. මේ දෙක අතර දෝලණය. මම කියන්නේ අපේ සමාජයේ ජීවත් වෙන ඕනම ගැහැණියෙකුට මේක ඇති වෙන්න පුළුවන්. ඕනම කාන්තාවකට ඕනම පිරිමියෙකුට ඇති වෙන්න පුළුවන් තත්වයක් මේක. සමහර වෙලාවට තමන්ගේ ස්වාමි පුරුෂයා විප්‍රවාසීව ඉන්නේ නැද්දි නැත්නම් පිටරටකට ගිහිලා රස්සාව කරද්දි ගැහැණියෙකුගේ ඇතුලේ කාමරාග හැඟීම් ඇති වෙන්න පුළුවන්. නමුත් එයා කල්පනා කරනවා මේ කාමරාග හැඟීම් වලට ඉඩ දෙන්නේ නැතුව තමන්ගේ ස්වාමි භක්තිය දල්ව ගන්න. මම මෙහෙම කළොත් එහෙම මගේ සැමියා කොච්චර මහන්සි වෙනවද, මගේ දරුවෝ වෙනුවෙන් කොච්චර දුක් විඳිනවද, මං ඇයි එහෙම කරන හොඳ නැහැනේ කියලා. හැබැයි අනිත් පැත්තෙන් කාමරාග චේතනාවකුත් තියෙනවා. මේ දෙක අතර ගැටීමෙන් කවුද දිනන්නේ කියන එකත් එක්ක තමයි. ඇයට කොයිතරම් හිත පාලනය කරගන්න පුළුවන්ද කියන එකත් එක්කලා. නැත්තම් ස්වාමි භක්තිය දල්වගෙන කාමරාගයේ පළවා හරින්න පුළුවන්ද කියන එකත් එක්ක තමයි ඇගේ පැවැත්ම සංස්කෘතික සමාජය ඇතුලේ තීරණය වෙන්නේ. එහෙම නොවුනොත් කුටුම්බෙම කඩාගෙන වැටෙනවා. ඉතින් අපි දන්න සමාජේ නම් ගොඩක් වෙලාවට දානව රාක්ෂසයව මෙල්ල කරගන්න කාන්තාව ගොඩක් සමත් වෙන්නේ නැහැ. හැමතැනම ගහලා තියෙනවා AC non AC rooms කියලා. මේවට දානව රාක්ෂසයෙක් එක්ක ගිහිල්ලා කායික සංතරපණය ලැබුවට පස්සේ ජීවිතේ ඊටාම බිහිසුණු වෙන්න පුළුවන්. නරකම කාලයක් උදා වෙන්න පුළුවන්. පෞල් විනාශ වෙලා යන්න පුළුවන්. දරු පැටවු ටික අනාථ වෙන්න පුළුවන්. එදා දානව රාක්ෂසයා මෙල්ල කරගන්න බැරි වෙනකොට සම්බුලා දේවිට එහෙම නැත්නම් දානව රාක්ෂසයා කරන ආරාධනාව පිළි නොගෙන ඉන්න බැරි වෙන තරමට ඒක ප්‍රබල වෙනකොට සම්බුලා දේවි මොකද කරන්නේ? ලෝකපාලන දෙවියන්ට මහා හඬින් කෑ ගසා හඬනවා. ඒ වෙලාවේදී පිහිටට එන්නේ ශක්‍ර දේවේන්ද්‍රයෝ. ඉතින් ශක්‍ර දේවේන්ද්‍රයෝ ඇවිදින් අර දානව රාක්ෂසයා සම්බුලා දේවිගේ පතිවෘතා බලය දැකලා දානව රාක්ෂසයා දිව දමින් මසා තුන්වෙනි පර්වත වලල්ලෙන් පතුලට හෙළුවයි කියලා කිව්වා. මේක හොඳට කල්පනා කරලා බැලුවොත් එහෙම මේ දානව රාක්ෂසයව සම්පූර්ණයෙන්ම විනාශ කරන්නේ නැහැ.
ශක්‍රයාට තිබුණා වුණනම් එයාගේ වජ්‍රායුධයෙන් පහර දීලා දානව රාක්ෂසයා සහමුලි විනාශ කරන්න. හැබැයි එහෙම දානව රාක්ෂසයා විනාශ කරන්නේ නැහැ කියන එක ඇතුළෙත් ජාතක කතාකරුවා ඉතා වැදගත් දෙයක් කියනවා. ඒ තමයි කාමරාගය එහෙම ලේසියෙන් පරාජයටපත් කරන්න බෑ. ඒ මොහොතේ යටපත් කරන්න පුළුවන්. ඒ මොහොතේ යටපත් කරලා දාලා නැවත තමන්ගේ සැමියා කරා යන්න පුළුවන්. ඒත් කවදා හරි දවසක වයෝ වෘද්ධ වෙලා හරි හැරමිටියෙන් යන කාලෙකදී හරි ආපහු අර කාමරාගය ඇති වෙන්න පුළුවන්. ඉතින් ජාතක පොතේ සමහර ජාතක කතා තියෙනවා. එහෙම වයසටම ගිහිල්ලා හැරමිටි සරණින් යන කාලෙත් කාමරාගය ඉස්මතු වෙලා ජීවිතේ වෙනසිච්ච කාන්තාව ගැන සඳහන් වෙනවා. ඉතින් කොහොම හරි අපිට මේ නිර්මාණ හරහා ටෙක්නික් පාවිච්චි කරලා සමහරට මේ අලුත් ප්‍රබන්ධ කතා කලාවේ තියෙන ටෙක්නික් පවා පාවිච්චි කරලා එදා මීට සියවස් ගානකට එහා පැත්තේ ජාතක කතාකරුවා කියපු දේ ඊටාම වැදගත් අපේ ජීවිතවලට. මම හිතනවා මේ සමහර වෙලාවට අපි මේවා ගන්න විදිහ දැන් ඇත්තටම අර දානව රාක්ෂසයා කියන්නේ මේ ඇත්තම චරිතයක්. ඇත්තටම දානව රාක්ෂසයෝ හිටියද කැලෑවට ගිහිලා දානව රාක්ෂසයෝ කියලා જાතියක් ඉන්නවද කියලා පරීක්ෂා කරලා බලන එක නෙවෙයි කරන්න ඕනේ. මේකෙදි ජාතක කතා කරුවා ඇයි දානව රාක්ෂසයා කියන චරිතේ පාවිච්චි කරන්නේ? සංකේතයක් විදිහට ඇගේ කාමරාගයේ තියෙන බිහිසුණුකම ගැන කියන්නයි, හිත ඇතුලේ ඇතිවන දෝලනය ගැන කියන්නයි ඒ චරිතය පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් අපිට ඉස්සරහටත් හම් වෙනවා මේ වගේ ජාතක කතා. අපි කතා කරමු. බොහොම වයෝවෘද්ධ වෙලා හැරමිටි සරණින් යන කාලෙත් කාමරාගය කියන දානව රාක්ෂසයා හිත ඇතුළට ඇතුල් වෙලා හිත දෝලනය කරන අවස්ථා ඕන තරම් දකින්න ලැබෙනවා.